රාත්‍රියේ අවසාන පැයටත් එනවා. රෙනවයි විනාඩි මහත්තයා මේ Facebook මේ පැයටත් අපිත් එක්ක අත්වැල් බැඳගෙන ඉන්නේ රන්සර රාත්‍රියත් එක්ක ජාතියේ මහා පහන් ටැඹයි ඒ ලංකා බැංකුවයි. ඉතින් BOC Flex app එක ගැන තමයි මේ මතක් කරන්නට හදන්නේ මේ පැය ආරම්භයේදීම. ලංකා බැංකුව වෙතින් තමයි හඳුන්වා දෙන්නේ නවතම ඩිජිටල් අත්දැකීම. තාමත් ඔබ අත්විඳින්නේ නැද්ද? ඉතින් තනිවම තමයි ඔබ රෙජිස්ටර් වෙන්නට ඕනේ. හරිම ඉක්මනින් පහසුවෙන් ඕනෑම වෙලාවක ඕනෑම ගිණුමක් විවෘත කිරීමේ හැකියාව දැන් ඔබ සතු වෙලා තියෙනවා. මුදල් හුවමාරු කරගන්න පුළුවන්, බිල්පත් ගෙවන්න පුළුවන්, ඉතුරු ගිණුම් ඔන්න විවෘත කරන්න පුළුවන්, ස්ථාවර ගිණුම් විවෘත කරන්න පුළුවන්, ස්ථාවර ගිණුම් වලින් ණය මුදලක් ඔබට ලබා ගන්න පුළුවන්. එකවර ගිණුම් කිහිපයක මුදල් හුවමාරු කිරීමේ හැකියාව දැන් ඔබ සතු වෙලා තියෙනවා. ඉතින් සති දෙකෙන් දෙකට iPhone එකක් දිනා ගැනීමේ අවස්ථාවත් ඔබ සතුයි. ඉතින් තවත් බොහෝ දේවල් තියෙනවා. ඔබට BOC Flex app එක ඩවුන්ලෝඩ් කරගත්තොත් එහෙම ඔබගේ හැම කටයුත්තක්ම ඔබගේ හැම බැංකු කටයුත්තක්ම ඉතා පහසුවෙන් වේගෙන් කරගන්නට ඔබට හැකියාව ලැබෙනවා. මේ වරප්‍රසාදය ලබා දෙන්නේ ජාතියේ මහා පහන් ටැඹයි ඒ ලංකා බැංකුව කියලත් මතක් කරන්නට කැමතියි. මේ පැයේදීත් වෛද්‍ය රොයි ක්‍රිෂාන්ත එඩ්ගා තෝරන ගී පෙළ ගැස්මේ මුල්ම ගීතයට යන්නට සූදානම්. සංගීත චිත්‍රපටය ඔබට මතකයි ටිමති වීරරත්නයන්ගේ නිර්මාණයක් මේක. කරුණාරත්න අබේසේකර සූරීන්ගේ මේ වචන ගී පද, එතකොට සරත් දස්සනායක සූරීන්ගේ සංගීතය. මේ අමරණීය හඬ එච්.ආර්. ජෝතිපාලයන්ගේ. ඉතින් මේ ගීතය ගැන ඔබට තියෙන මතක කතා කරමු. ඇත්තටම මේක මේකෙදි මම හිතන්නේ මාලිනී ෆොන්සේකා සහ විජය කුමාරතුංග මම හිතන්නේ මේ රූපරාමු වල පෙනී හිටියේ. මේ ජෝති අපේ එච්.ආර්. ජෝතිපාල මහත්මයාගේ ගීතවලට ඇත්තටම මම මේ වෙලාවේ එච්.ආර්. ජෝතිපාල මහත්තයාගේ ගීතයක් නැත්තම් මේ ලැයිස්තුවේ ඒක ගොඩාක් විශාල අඩුවක් වෙනවා. මොකද අද දවසේ අමරණීය ජෝති කියන්නේ ජෝතිපාල මහත්තයා මිය ගොස් සෑහෙන වසරක් ගත වෙලත් අදටත් ඔහුගේ ගීත හැමතැනම වැයෙනවා. ඒ වගේම රියැලිටි ෂෝ වලදී ජෝතිපාල මහත්තයාගේ ගීත නැතුව ඇත්තටම ආධුනික ගායකයෙකුට මුල් තැනකට එන්නත් බෑ. අද දවසේ අපි දන්නවා අද ලංකාවේ බොහෝ පිරිසක් එච්.ආර්. ජෝතිපාල මහත්තයාගේ කටහඬින් ගීත ගායනා කරලා ඇත්තටම බොහෝ උසස් තැන් වලට ඇවිල්ලා ඔවුන් ධනවතුන් වෙලා ඉන්නවා. ඒ එච්.ආර්. ජෝතිපාල මහත්මයාගේ ගීතයක් නැතුව මේක ටිකක් කිසිම වැඩකට නැති ගීත පෙළක් වෙනවා. ඒ නිසා තමයි මං ඇත්තටම මේ හරවත් ගීතය මේ ලැයිස්තුවට ඇතුළත් කළේ. සපුනා.